චුට්ටි මට දැන්හෙම කාවත් කසාද බඳින්න ඕන්නෑ. මට හරි මහන්සේ චුට්ටි. මට ඕන මගේ ජීවිත කාලෙම දැන් තනියමෙන්. එහෙනම් ඇයි අයියෝ ආර ජානු පස්ස යන්නේ? අනිත් එක මං අහගෙන එදා යාවාට කියනවා එයාට පාඩුව ඉන්න දෙන්න කියලා. ඔය මොකටද අර වදයක් වෙන්න යන්නේ? අයියේ අපි දෙන්නට ඉන්නේ අපි දෙන්න විතරයි. ඔය හම්බෙන් ඇවිල්ලා යන මිනිස්සු ටික කාලයක් ඉඳලා යනවා. මට ඉන්න ඔයා විතරයි අයියේ. ඔයා ඔහොම ප්‍රශ්න වලට පැටලෙනවට මං කැමති නෑ අයි. අනේ පුළුවන් නම් ඉස්සර හිටපු පණ්ඩිත අයව මට ගෙනත් දෙන්නකෝ. චුට්ටි මටත් ඕන මේ හැම දෙයකින්ම ගැලවිලා නිදහසෙ ඉන්න. මට හිතුණොත් මේ හැම දෙයක්ම දමල ගහලා මං යනව රට. ඇත්තටම අපි යමුකෝ. රටත් නෑ වලව්වට. අපි වලව්වට යමු. අයියේ කල්පනා කරන දෙයක් නෑනේ. අපි යමු. යමුද? යමු. මගේ හොඳ අයියේ.